එකම කස්ටමර් තුන්වෙනි පාරටත් අපිට දීපු ඕඩර් එකක් තමයි මේ. වින්ඩි, මේ ඔයාගේ වීඩියෝ එක. ඉතින් වීඩියෝස් ගේන්න නම් ගොඩාක් පරක්කු වුණා. පරක්කු වුණ හැමෝගෙම වීඩියෝස් මම ඉක්මනට ඉක්මනට මේ දවස් කිහිපේ අරගෙන එනවා. මෙන්න මේ අයිටම්ස් තමයි වින්ඩි එයාගේ ඕඩර් එකට සිලෙක්ට් කරගත්තේ. හෑන්ඩ් ක්‍රීම් කලින් වගේම ෆ්ලේවර්ස් කිහිපයකින් ගන්න තියෙනවා. පර්ෆියුම් හෑන්ඩ් ක්‍රීම් එකත් එහෙමයි. ඒ වගේම ස්ප්‍රේ කරන පර්ෆියුම් එකත් ඒ විදිහට ෆ්ලේවර්ස් කිහිපයකින් අරගන්න තියෙනවා. ඊළඟට සිංගල් මේකප් බ්‍රෂ් එකක් තියෙනවා. හැබැයි දැනට නම් මේක ස්ටෝර් එකේ ඉවර වෙලා තමයි තියෙන්නේ. හෙයා ක්ලිප්ස් තියෙනවා. ඒවා නම් වර්ග කිහිපයක්ම රීස්ටොක් වෙලා තියෙනවා. ඊළඟට බියුටි ස්පොන්ජ් එක මේකේ තව කලර්ස් කිහිපයක් තියෙනවා. ඊළඟට ඔන්න කියුට් කියුට් ස්ටිකර් කාඩ් ටිකකුත් වින්ඩි එයාගේ ඕඩර් එකට සිලෙක්ට් කරගෙන තියෙනවා. ඉතින් වින්ඩිගේ තුන්වෙනි ඕඩර් එක හින්දා ඔන්න මං ගානේ ෆ්‍රී ගිෆ්ට් එකක් විදිහට අවසානෙට මෙන්න මේ ස්ටිකර් සෙට් එක මම එකතු කරා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වින්ඩිගේ ඕඩර් එක ප්ලේස් වුණේ. අනිත් අයගේ වීඩියෝස් ටිකත් මම ඉක්මනටම අරගෙන එනවා..